ගරු සුනිල් හැඳුන්නෙති ඇමතුමා ඔබතුමාට විනාඩි 17ක් කාලයක් තිබෙනවා. බොහොම ස්තුතියි මුලාසුරාරුඩ ගරු මන්තුමිය. විශේෂයෙන්ම මේ අද දිනේදී ඉදිරිපත් කරන මේ පනත මම හිතන්නේ ලංකා ඉතිහාසයේ වඩා වැදගත්ම සන්ධිස්ථානයකදී මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන වැදගත්ම පනතක් බවට ඉතිහාසයට එකතු වෙනවා. ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ අපේ රටේ ජනතාව මේ ජාතික ජනබලවේගයේ ආණ්ඩුවට මේ පාලනයට ලබා දුන්නු ජනවරමට අනුව ඒ ජනවරමේ අභිලාෂයන් ක්‍රියාවට නගන්න පුළුවන් පනතක් තමයි ගරු මන්ත්‍රීතුමිය අද ඉදිරිපත් වෙන්නේ. මොකද ඒකට හේතුව අපේ රටේ නීති රීති තිබුණ ඕන තරම්. අපරාධ දණ්ඩ නීති සංග්‍රහය, අල්ලස් දූෂණ කොමිසම, පාර්ලිමේන්තුවේ කෝප් කමිටුව, ගිණුම්කාරක සභාව මේ හුඟක් දේවල් තියෙනවා. මේ හුඟක් දේවල් තිබුණට පහුගිය කාලේ සිද්ධ වුණේ දේශපාලනයේ විසින් දේශපාලන බලය විසින් ඒවා මට කලින් කතා කරපු മന്ത്രിතුමා කෝ විදියට අවභාවිතා කළා. අවභාවිතා කළායි කියන්නේ තමන්ගේ උමනාවට පාවිච්චි කරා. නීතිය තමන්ගේ උමනාවට පාවිච්චි කරා. ඒවා විසින් අවසානයේ හඳුනා නොගත් දේපල රටේ ඉතුරු වුණා. අයිතිකාරෝ නැහැ. මියගමට ගියොත් අයිතිකාරෝ නැති ගෙවල් තියෙනවා. මුල්ගල් තියලා තියෙනවා. ඒවා හැබැයි අයිතිකාරයෝ උසාවියට එන්නේ නැහැ, ඉදිරිපත් වෙන්නේ නැහැ. ගෙවල් ඉස්සරහා දාලා ගියපු මැණික් මලු හම්බ වුණා. ඒවා අයිතිකාරෝ නැති දේපල බවට පත් වුණා. තව බොහෝ දේවල් රට පුරා සිද්ධ වෙනවා. නඩු බාණ්ඩ නැහැ සමහර තැන්වල. ඒ නිසා මේ පනතේ වැදගත්කම තමයි අපි ගරු මන්ත්‍රීතුමාලාට සහතික වෙනවා, විශේෂයෙන් විපක්ෂයට සහතික වෙනවා. අපි මේක අවභාවිතා කරන්නේ නැහැ. අපට මේ ආණ්ඩුවට මේ පනත අවභාවිතා කරලා එක තඹ සතේක දෙයක් හොයන්න උවමනාවක් නැහැ. එක රුපියලක දෙයක් මේ රටේ මහ ජනතාවගේ දේපල අවභාවිතා කරන්න අපට අයිතියක් නැහැ, උවමනාවක් නැහැ. ගරු ජනාධිපතිතුමා මේ පාර්ලිමේන්තුවේ කිව්වා වගේම සීසර්ට දෙවියන්ගේ දේ දෙවියන්ට අපට මුකුත් එපා. ඒ නිසා ඔබතුමාලා කිසිම සැකයක් තියාගන්න එපා. මේ පනත අවභාවිතා වෙන්නේ නැහැ. මේ පනත ජනතාව වෙනුවෙන්ම භාවිතා වෙනවා. මහජන අභිලාෂයන් වෙනුවෙන් භාවිතා වෙනවා. මේ රටේ ජනතාව අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයාට බාර දුන්නු ජනවරම අනුව භාවිතා වෙනවා. ජනවරමේ අභිලාෂයන්ට භාවිතා වෙනවා. මේක පවුලක් රකින්න, පවුලක දේපල ආරක්ෂා කරන්න, පවුලකට රටේ දේපල හොරකම් කරන්න භාවිතා වෙන්නේ නැහැ. යාළු මිත්‍රයන්ට කොට ගහන්න භාවිතා වෙන්නේ නැහැ. තමන්ගේ යාළුවෝ ගජ මිත්‍රයෝ ටිකක් පෝසත් කරන්න භාවිතා වෙන්නේ නැහැ. ඒ නිසා මේ පනත භාවිතා වෙන්නෙම මහජනතාව වෙනුවෙන් විතරයි. ඒ නිසා අවභාවිතා පිළිබඳව අබමල් රේණුවකවත් හිතේ තියාගන්න එපා කිසි දෙයක්. එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒක ඇත්ත. මට මතකයි ගරු ජනාධිපතිතුමා විපක්ෂයේ ඉන්නකොට ඉදිරිපෙළ හිටපු ආණ්ඩු පක්ෂය පෙන්නලා කිව්වා මම මේ බලය තියනවා නම්, මම ජනාධිපති නම්, නැත්නම් මේව ක්‍රියාත්මක කරන්න මට බලය තියෙනවා නම් මෙතන ඉස්සරහා ඉන්න හුඟ දෙනෙක් අද මෙතන නෑ හිරේ ඉන්නේ කියලා. දැන් රටේ ජනතාවට තියෙන ප්‍රශ්න තමයි එහෙම කියපු ජනාධිපතිතුමා ඇයි මෙච්චර වේගෙන් මේ වැඩේ කරන්නේ නැත්තේ කියලා. ඇයි ඒට අනුව ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ කියලා. අද ජනාධිපතිතුමාට ඒ බලය තියෙනවා. ජනාධිපතිතුමා ඒකට අනුව ක්‍රියාත්මක නොවීම තමයි ජනවරම දුන්නු ජනතාවගේ තියෙන කනගාටුව, පසුතැවිල්ල. ඒක එක අතින් ගත්තොත් අපේ ආණ්ඩුවට තියෙන විවේචනයක් හැටියටත් ඕනනම් කියන්න පුළුවන්. විවේචනයක් හැටියට කියන්න පුළුවන්. නමුත් ඒක අපට නීති අවභාවිතා කරන්න බැරි නිසා, නීති අතර ගන්න බැරි නිසා විධායක බලය තිබ්බට, පාර්ලිමේන්තුවේ 3/2 බලයක් තිබ්බට ඒ බලය මහජන අභිලාෂයන්ට අනුව නීත්‍යානුකූලව කටයුතු කරන්න ඕන නිසා තමයි මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා තියෙන්නේ. මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා තියෙන්නේ. මේ පනතේ ඉතා පැහැදිලිව තියෙන කාරණා අනුව ගත්තොත් ගරු මුලාසරාඩ මන්ත්‍රීතුමනි, මේක තියෙනවා නීති විරෝධී ක්‍රියාවන් සම්බන්ධයෙන් කටයුතු කරන ආකාරය, රජයේ දේපල වලින් ප්‍රතිලාභ ලබන අයට අනුව කටයුතු කරන ආකාරය, විමර්ශනයන් පහසු කරන්න කටයුතු කරන ආකාරය, මේ ගොඩාක් දේවල් මේකේ තියෙනවා. නීත්‍යානුකූල හිමිකම කියන්න ඒ පාර්ශවයන්ට තියෙන අයිතිය එකක් තියෙනවා. ඒකක් තියෙනවා. ඒ නිසා මේ පනත ඉතා වැදගත්. මම ඒක නිසා බලාපොරොත්තු වෙනවා මේ පනත අනුව
මේ පාර්ලිමේන්තුවේ දූෂණ විරෝධී අරගලේ හිටපු කෙනෙක් හැටියට කෝප් කමිටුවේ හිටපු සභාපතිවරයා හැටියට බොහෝ අය කෝප් කමිටුවේදී ඉදිරිපත් වෙච්ච විමර්ශනයන් වලට අනුව කියපු චෝදනාවක් තමයි රටේ විමර්ශන කළා පාර්ලිමේන්තුවට පනත් ගෙනල්ලා පාර්ලිමේන්තුවේ වාර්තා ඉදිරිපත් කාට වැඩක් නැහැ ක්‍රියාමාර්ගයක් ගන්නෙ නැහැ කියලා. ක්‍රියාමාර්ගයක් ගන්න නැත්තේ ඇයි කියලා අපිට සාධාරණ විවේචනයක් තිබුණා. කවුද දඬුවම් ලැබුවේ? කාටද දඬුවම් දුන්නේ කියලා ප්‍රශ්නයක් තිබුණා. අන්න දැන් මේ පනතෙන් බලයක් ලැබෙනවා මේ ගරු පාර්ලිමේන්තුවට ඒ දඬුවම් ප්‍රමාද වෙච්ච අයට. නැත්නම් දඬුවම් දෙන්නේ නැහැ කියලා විවේචනය තියෙන අයට. ඒවා හරියාකාරව ක්‍රියාත්මකුනේ නැහැ කියලා තියෙන දේවල් වලට ක්‍රියාත්මක වෙයි. හින්දා මම හිතනවා මේ රටේ ජනතාව ජාතික ජනබලවේගයේ ආණ්ඩුවට බලය ලබා දීපු එක ප්‍රධාන කාරණාවක් තමයි පාස්කු ප්‍රහාරය වගේම ඒක දේශපාලන ක්‍රියාවලියක් වගේම මහ බැංකු බැඳුම් කර වංචාව. මහ බැංකු බැඳුම් කර වංචාවට හවුල් වෙච්ච ඒකට ඍජුව හා වක්‍රව හවුල් වෙච්ච සියලු අය අධිකරණයට ගෙනල්ලා නීති හමුවට ගෙනල්ලා දඬුවම් දෙන්න කියන එක. දැන් අන්න මේ පනත අනුව මං හිතන්නේ ගරු අධිකරණ ඇමතුමාට ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න හැකියාව අවශ්‍ය පරිසරය හැදෙනවා. ඒ වගේම තමයි සීනිබදු වංචාව. මම සීනිබදු වංචාවට අදාළව නඩුව ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙනිච්ච කෙනෙක් ඔක්තෝබර් මාසේ නැවත නඩුව විභාගයට ගන්නවා. දැන් මේ සීනිබදු වංචාවෙන් ජනතාවට වෙච්ච පාඩුව, රජයට වෙච්ච පාඩුව, ඒ පාඩුවට වගකිය යුත්තන් කවුද කියලා අනාවරණය කරගෙන ඒ වෙච්ච හානිය ඒක අපරාධයක් නම් අපරාධයෙන් උත්පාදිත දේවල් වලට දඬුවම් දෙන්න බලය ගරු අධිකරණ ඇමතුමාට අධිකරණයට ලැබෙනවා. ඒ වගේම තමයි මහ පොළ භාරකාර අරමුදලයට තිබුණා ස්ලිට් එක. ඒක හැදුවේ මොරටු විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨය හැටියට. නමුත් ඒක භාරකාර අරමුදලට අරගෙන ඒ මහ පොළ භාරකාර අරමුදලයට මාළඹේ තාක්ෂණ විශ්වවිද්‍යාලය හදන එක අවලංගු කරලා ඒක දේපලක් බවට පත් කරගත්තා. ඒක කෝප් කමිටුව විමර්ශනය කළා තියෙනවා. අන්න ඒකට අදාළව ක්‍රියාමාර්ග ගන්න පුළුවන් දැන් මේ යටතේ. ඒ වගේම ඔබ දන්නවා ගින්නිල්ලා ව්‍යාපෘතිය. ගින්නිල්ලා ව්‍යාපෘතිය අවසානයේ ව්‍යාපෘතිය ක්‍රියාත්මකුනෙත් නැහැ. උපකරණ ටිකක් නැති වුණා. මට මතක හැටියට බිලියන 4කට වැඩිය රටට ජනතාවට පාඩු කරා. පාඩු කරපු කට්ටිය කවුද කියලා හොයන්න දැන් මේ පනතෙන් ඔබතුමාට බලය ලැබෙනවා කරු අධිකරණ ඇමතුමා. ඒ වගේම ලංකාවට කිරිගවෙන් ගෙනල්ලා අන්තිමට හරක් ටිකක් මරුණා. ගොවින්ට හරක් ටික හම්බුනේත් නැහැ. අපි විමර්ශනයක් කළා. විමර්ශනේ මග නතර වෙලා තියෙනවා. අන්න ඒකට අනුව කිරි හරක් ගෙනල්ලා බිලියන 16ක් මෙරටේ ජනතාවගේ බදු මුදල් වලට හානි කරේ කවුද කියලා හොයන්න, හොයලා දඬුවම් දෙන්න, ඒවා අය කරගන්න දැන් ඔබතුමාට හැකියාව තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මේ 300 900 එයාබස් ගනුදෙනුව කපිල චන්ද්‍රසේන ප්‍රධාන විධායක අධ්‍යක්ෂක හැටියට ඉඳගෙන පාර්ලිමේන්තුවේ කෝප් කමිටුව කතානායකගේ ගෙදර රැස් වෙලා ඒ සිද්ධ කරපු මහා විනාශෙන් අපට ගුවන් යානා හම්බුනේත් නැහැ. ශ්‍රී ලංකන් ගුවන් සමාගමත් පාඩු වුණා. ගුවන් බස් ලැබුණෙත් නැහැ. අපි වන්දිය විතරක් ගෙවලා තියෙන බිලියන 32ක්. රුපියල් බිලියන 32ක් මිලියන 32000ක් කෝටි 3200ක් වන්දි ගෙවලා තියෙන මේ රටේ ජනතාවගේ බදු මුදල් අදත් මේ ජනතාව ඒවට කම්පා වෙනවා. ඒවා සම්බන්ධයෙන් විමර්ශනය ඉදිරියට ගෙනියන්න එදා ඒකට පිටරට අධිකරණ වලින් නඩු දැම්මට ලංකාවේ අධිකරණ ක්‍රියාත්මකුනේ නැහැ. අන්නේ නිසා අපරාධයක් ඒවා. ඒ අපරාධ වලින් මේ රටේ ජනතාවට වෙච්ච හානිය අය කරගන්නත්, වන්දි අය කරගන්නත්, දඬුවම් දෙන්නත් බලය දැන් ඔබතුමාට ලැබිලා තියෙනවා ලැබෙනවා. ඒ වගේම කාබනික පෝර ගේනවා කියලා මෙට්‍රික් ටොන් 96000කට ප්‍රසම්පාදන ක්‍රියාවලියක් ගෙනහිල්ලා අවසානයේ පෝර හම්බුනේත් නැහැ. ගොවියන්ට රටට පාඩු වුණා. මට මතකයි මහජන බැංකුවෙන් චීන පෝර නමකට වන්දි ජෙව්වා. කවුද වගේ කිව්වොත් කියලා පාර්ලිමේන්තුවට ගෙනාවෙත් නැහැ. දඬුවම් ලැබුණෙත් නැහැ. අන්න ඒවට ක්‍රියාත්මක වෙන්න දැන් මේකෙන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි නැනෝ නයිට්‍රජන් දියර පෝර කියලා ගෙනාවා තව එකක්. ගොවියන්ට ලැබුණෙත් නැහැ. පෝර හම්බුනේත් නැහැ. රටට පාඩුවක් වුණා. ඒවා ගැන ඉදිරියට ක්‍රියාත්මක වෙන්න ඒ නිසා හැකියාව තියෙනවා. ඒ වගේම ගල් අඟුරු ප්‍රසම්පාදනයෙන් ඍජුව හා වක්‍රව බිලියන 12.5ක් ප්‍රසම්පාදන ක්‍රියාවලියේදී අකාර්යක්ෂම වෙලා රජයට පාඩු වුණා, රටට පාඩු වුණා. ඒවා පිළිබඳව හොයන්න තියෙනවා. විශේෂයෙන්ම රටේ විගණකාධිපතිවරයා ගරු අධිකරණ ඇමතුමනි විශේෂ විගණන වාර්තා 100කට වැඩිය දාලා තියෙනවා පාර්ලිමේන්තුවට. විශේෂ විගණන වාර්තා 100කට වැඩිය දාලා තියෙනවා. ඒවා හොයලා බැලුවොත් එහෙම මේ රටේ ජනතාවගේ ධනය විනාශ කරේ කවුද, මංකොල්ල කෑවේ කවුද කියලා ලිඛිතව සාක්ෂි සහිතව පිළි අරගෙන තියෙන වරදවල් එක්ක තියෙනවා. පාර්ලිමේන්තුවේ කෝප් කමිටුවේ ගිණුම්කාරක සභාවේ රෙකෝඩින් බැලුවොත් එහෙම වාචිකව තමන් වර්ධිකාරයෝ කියලා පිළිගත් ඒවා තියෙනවා.
අද වීඩියෝ වලින් ලිඛිත පේන වගේම සජීවීව පේන වගේම වාචිකව මම වැඩිකාරයා මේකට කියලා පිළිගත්ත අය දෙනවා. හැබැයි තඹ රුපියලක් 7ක් අය කළා නැහැ රජයට ඒ වෙනුවෙන්. ඒගොල්ලෝ නිදැල්ලේ හැසුරුණා. අන්නේ හේතුව තමයි අර මට කලින් කතා කරපු മന്ത്രിතුමාගේ අවභාවිතා වෙච්ච නිසා. තිබිච්ච නීති අවභාවිතා වෙච්ච නිසා තමයි ඒවයින් මොකුත් සිද්ධ නුනේ. ඒ නිසා අවභාවිතා නොකර මේ අපරාධකාරයන්ගෙන් අපරාධ වලින් රටට කරපු හානි නැවත සිද්ධ නොවෙන්නම පාඩමක් උගන්වන්න ආකාරයට නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒකට අවශ්‍ය කරන ප්‍රතිපාදන මේ පනතේ නැත්නම් තව එකතු කරගන්න මේ පාර්ලිමේන්තුවත් ජනතාවත් ඔබතුමාලට අයිතිය දෙනවා. කරු අධිකරණ ඇමතුමාට තව ඕනනම් එකතු කරගන්න වගන්ති මේකෙන් මේ රටේ ජනතාව අයිතිය දෙනවා. ඒ වගේම අපි දන්නවා තව ගොඩාක් දේවල් තිබ්බා. හාල් දෙයක් සිද්ධ වුණා මට මතකයි. මම සභාපතිවරයා හැටියට ඉන්නකොට ගරු මූලාශ්‍රාට මන්ත්‍රීතුමනි හාල් ගෙනල්ලා ඔය සපුගස්කන්ධ ගබඩාවේ ගුල්ල ගැහුවා කියලා දොර ළඟ තිබිච්ච පින්නට තිබිච්ච හාල් ටික පෙන්නලා මුළු ගබඩාවේ තිබිච්ච හාල් තොගේම දුන්නා බියර් වලට මිනිසුන්ට. ඒ කියන්නේ බියර් කම්පැනි වලට දුන්නා. අන්තිමේදී බියර් කම්පැනි වලින් නැවත සතොසර විකුණා. ඒ හාල් හොඳ හාල් නැවත සතොසර විකුණා වැඩි ගානට. සතොසෙන් මිනිසුන්ට විකුණා. ඍජුව මිනිසුන්ට විකුණන්න තිබිච්ච හාල් ගුල්ල ගැහුවා කියලා ඒවා නරක් වෙලා කියලා ඒවා පින්නට වැදුනා කියලා අර මුල් ටික විතරක් පරීක්ෂා කරලා අරගෙන දොර ඇරියට පස්සේ පින්න වදින ටික පරීක්ෂා කරලා අරගෙන අවසානයේ බියර් කම්පැනි වලට දුන්නා. බියර් කම්පැනි වලින් ආයි සතොසර විකුණා. ඒවා තියෙනවා ලිඛිතව. ඒවා පරීක්ෂණ කරලා තියෙනවා. ඒවා සාක්ෂි සහිතව තියෙනවා. ඒවා හොයන්න පුළුවන්. ඒ වගේම එක්ස්ප්‍රස් පර්ල් නැවේ සිද්ධිය මේ රටට බිලියන ගාණක් වන්දි ලබා ගන්න තිබිච්ච ගනුදෙනුවක් අවසානයේ ඒක නිකන් අයාලේ ගියා. අපි එදා විපක්ෂ ඉඳගෙන කිව්වා ඒවා සිද්ධ වෙන්නේ කොහොමද කියලා හෙළිදරව් කරා. අන්න ඒවයින් පරිසරයට වෙච්ච හානිය, මූදල වෙච්ච හානිය, සතුන්ට වෙච්ච හානිය, මත්ස්‍යයින්ට වෙච්ච හානිය, රටට වෙච්ච හානිය මේ අපරාධ. මේවා තමයි අපරාධ. නැතුව වෙන අපරාධ කියලා බෙල්ල මිරිකල මෙතන තියන්නේ නැහැ කියලා. මේවා තමයි අපරාධ. මහජන ධනය මංකොල්ල කන එක තරම්, මහජන ධනය වංචා කරන එක තරම්, ඒ වෙනුවෙන් තමන්ගේ දේශපාලන බලය, පෞල් බලය, ඥාති බලය, යාළු මිත්‍රකම් පාවිච්චි කරන එක තරම් වෙන අපරාධයක් තියනවද? වෙන අපරාධයක් තියනවද මුලාස්රාට මන්ත්‍රීතුමනි? ඒවා තමයි අපරාධ. දැන් සිල් අරගෙන වගේ කතා කරාට මේ අපරාධකාරයෝ මේ ඉස්සරහා ඉන්න ඕන තරම්. ඒගොල්ලෝ අපරාධ වලට බයයි. දැන් තමයි බය වෙලා තියෙන්නේ. මොකද දැන් දන්නවා හැංගෙන තැන් නැහැ කියලා. දැන් දන්නවා හැංගෙන තැන් නැහැ කියලා. ඔය යන එක්කෙනා දෙන්නේ යනකොට අනික් කට්ටිය දන්නවා තමන්ගේ කෙරුවා මොකද්ද කියලා. මොකද කාටවත් මොන දෙයකට හැංගුණත් හෘද සාක්ෂියට හැංගෙන්න බෑ. චාමර සම්පත් ඇතුළට යනකොට අර අනික් මන්ත්‍රීතුමා ඇතුළට යනකොට හැංගි වෙස් බැන්ද දේශබන්දු ඇතුළට යනකොට තව ලොකු කට්ටිය දන්නවා දේශබන්දුට යන්න සිද්ධ වුණා නම්, චාමර සම්පත් යන්න සිද්ධ වුණා නම් මට කොච්චර ලිස්ට් එකේ තියනවද කියලා. ඒක දන්නෝ. ඒක නිසා ඒගොල්ලෝ මේවට බයයි. ඒගොල්ලෝ මේ රටේ මහ ජනතාවට කරපු අපරාධ ඒගොල්ලෝ කරේ ඒගොල්ලෝගේ ජීවිත කාලේ නැවත බලය ගිලිහෙන්නේ නැහැ කියලා හිතාගෙන. ඒගොල්ලෝ මහ බැංකුව මංකොල්ල කනවට ඒවට අත ඉස්සුවේ. හොරහස කියලා සාකච්ඡා කළේ. දෙපැත්ත ඉඳගෙන එක පැත්තකට වාඩි වෙලා කතා කරේ. යාළු මිත්‍රකම් වලට බෙදාගත්තේ. ආයි කවදාවත් ඒවා එලිදරව් වෙන්නේ නැහැ. මොකද බලය ඒගොල්ලෝගේ අතින් ජනතාවගේ අතට යනවා කියලා විශ්වාස කළේ නැහැ. අද බලය ජනතාවගේ අතට ඇවිල්ලා තියෙනවා. මේ මෙතන අපි නියෝජනය කරන්නේ ගරු මූලාශ්‍රාට මන්ත්‍රීතුමියනි, ජනතාව, සැබෑ ජනතාව, සැබෑ මහජන බලය, ඒ බලය අනිවාර්යෙන්ම ක්‍රියාත්මක කරන්න ඕන. ඒ සඳහා වන ඓතිහාසික පනතක් තමයි අද මේ පාර්ලිමේන්තුවේ සම්මත වෙන්නේ. මේ පනත සම්මත වෙන්නේ මහ ජනතාව වෙනුවෙන්. ඉතින් කිසි කෙනෙක් මේ පනතෙන් බය වෙන්න එපා. අසාධාරණ විදියට, අයුක්ති සහගත විදියට මහ ජනතාවගේ ධනය මංකොල්ල කාලා නැති, සාධාරණ ව්‍යාපාර කරලා තියෙන, සාධාරණ කර්මාන්ත කරලා තියෙන, සාධාරණ විදියට රජයත් එක්ක ගනුදෙනු කරලා තියෙන කිසි මිනිසෙක් මේ පනත නිසා බය වෙන්න ඕනේ නැහැ. සාධාරණ විදියට ජීවත් වෙන කිසි කෙනෙක් මේ පනතෙන් බය වෙන්න ඕනේ නැහැ. රාජ්‍යත් එක්ක ගනුදෙනු කරලා සාධාරණ කටයුතු කරපු කිසිම දේශපාලකයෙක් මේ පනත නිසා බය වෙන්න ඕනේ නැහැ. එහෙම ඕනේ නැහැ නේ කරු අධිකාර ඇමතුමා. මේ පනතට බය වෙන්න ඕන අය දැන් වෙවුලනවා. තව මේක මදි නම් මං කියන්නේ ඔබතුමාට මේ පනතේ බලය මදි නම් අයථා ලෙස ගනුදෙනු කරලා තව විනාඩි දෙකක් මහජන ධනය මංකොල්ල කාපු අයට දඬුවම් දෙන්න. මේ රටේ ජනතාව අපි 159 දෙනෙකුට අයිතිය දීලා තියෙන වගේම 2 කෝටි 17 ලක්ෂයක් නව සංගණනය අනුව 2 කෝටි 17 ලක්ෂයක් ජනතාව ලෑස්ති තව ඕන තරම් ඔබතුමාට බලය දෙන්න. මේ මහජන බලය.
ඒ නිසා මේ පාර්ලිමේන්තුව අද ඓතිහාසික දවසක්. ගරු මුලාසුන මන්ත්‍රීතුමනි. මේ අද ඓතිහාසික දවසක්. මේ පාර්ලිමේන්තුවේ 50 නීති සම්මත කරලා තියෙන රෑ එළිය වෙනකන් කතා කරලා හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ අගවිනිසුතුමිය ගෙදර යවන්න. ඒ වගේ අසාධාරණ නීති සම්මත වෙච්ච පාර්ලිමේන්තුවක මේ රටේ මහ ජනතාවගේ වැටුප් කපන්න, අර්ථසාධක අරමුදල කපන්න, කප්පාදු කරන්න, අයිතීන් කප්පාදු කරන්න නීති සම්මත වෙච්ච පාර්ලිමේන්තුවක සැබෑ මහජන බලය ක්‍රියාත්මක කරපු දවසක් අද. මේක මේ රටේ සාමාන්‍ය ජනතාවට තේරෙන්නේ නැහැ. මොකද නීතිය හැදෙන දවස් අද නිසා. මේක සාමාන්‍ය ජනතාවට තාම තේරෙන්නේ නැහැ. පනත පාර්ලිමේන්තුවේ ක්‍රියාත්මක වෙන්නේ අද නිසා. නිදහස් අධ්‍යාපන පනත ක්‍රියාත්මක වෙච්ච දවස වගේම මේ රටේ අයිතිවාසිකම් ආරක්ෂා වෙච්ච පනත් අනපනත් සම්මත වෙච්ච දවස වගේම 17 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ ක්‍රියාත්මක වෙච්ච දවස වගේම මම හිතනවා අද දවස ඓතිහාසික දවසක් මුලාසනාරුල මන්ත්‍රීතුමියනි. මේ රටේ ජනතාව වෙනුවෙන්, ජනතා අයිතිවාසිකම් වෙනුවෙන්, විශේෂයෙන්ම ජනතාවගේ මංකොල්ල කාපු, මහ ජනතාවගේ ලේ කඳුළු දහඩියෙන් උපයපු බදු මුදල් මංකොල්ල කාපු හොරුන්ට දඬුවම් දෙන්න නීතිය පාර්ලිමේන්තුවට ගෙනාපු දවසක් අද. ඒ නිසා මේ ඓතිහාසික දවසේ මේ පනත සම්මත කිරීමට, සහාය පළ කිරීමට ලැබීම මගේ ජීවිතේ වාග්යක් කොට සලකමින් ඒක අපේ රටේ දූෂණ විරෝධී අරගලේ තවත් ඓතිහාසික ජයග්‍රහණයක් සංසුන් කරපු දවසක් බවට සඳහන් කරමින් එවෙනුවෙන් කටයුතු කරපු ගරු අධිකරණ මැතිතුමාටත්, එවෙනුවෙන් සාමූහික කටයුතු කරපු අපේ කැබිනට් මණ්ඩලයේ සියලුම දෙනාටත්, විශේෂයෙන්ම අධිකරණ අමාත්‍යාංශයේ සියලුම දෙනාටත් මේකට සහාය දීපු හැම දෙනාටමත් මගේ ස්තුතිය පළ කරනවා. බොහොම ස්තුතියි ගරු මුලාසනාරුල මන්ත්‍රීතුමිය.